චාෝ ළමයි, welcome to my YouTube channel. ඔයාලා ඉන්නේ අද මාත් එක්ක බීච් එකට යන්න. මේ බීච් එකේ නම තමයි ෆෙරාරා. අපි ෆැමිලි එකත් එක්ක තමයි මේ බීච් එකට යන්නේ. ඉතින් තව යාළුවෝ කීප දෙනෙකුත් මේ ට්‍රිප් එකට ඇඩ් වෙනවා. සාමාන්‍යයෙන් අපිට මාරේ යන්න වෙලාව යනවා පැයක් විනාඩි 45ක් වගේ. අපේ ෆැමිලි එක මෙතන ටිකක් වෙලා හිටියා. මොකද මේ අනිත් කට්ටිය තාම නැහැ. මේ අනිත් කට්ටිය එනකන් ඉතින් අපි බලාගෙන හිටියා. මෙන්න මේ ගසුත් මෙතන ගොඩාරියක් තිබ්බ ළමයි. චාෝ ළමයි, මේ ඉන්නේ මම. ළමයි ඇත්තටම මේ බීච් එකේ ඉන්න බෑ, මාරම මාර රස්නේ. අපිව පුදුම විදිහට පිච්චෙනවා වගේ, ඒ කියන්නේ පුදුම රස්නයක් තියෙන්නේ. මෙන්න මේ චූටි පාරේ පටු පාරේ තමා යන්න තියෙන බීච් එකට. චුට්ටක් දුරයි, අවුවයි. ළමයි මේ තියෙන්නේ ෆෙරාරා බීච් එක. ඒ බීච් එක පුදුම ලස්සනක් තියෙන්නේ. ඉතින් එතනින් එන්න හිතෙන්නේ නෑ. මේ බීච් එකේ අපිට ඕන තරම් වෙලාවක් ඉන්න පුළුවන්. ඒ කියන්නේ එතනින් හෙල්ලෙන්නවත් හිතෙන්නේ නෑ. ඒ තරම් පුදුම ලස්සනක් මේ බීච් එකේ තියෙන්නේ. අපි දැන් තමා බීච් එකට යන්න පිටත් වුණේ. මොකද කට්ටිය දැන් තමා ආවේ. අපි දැන් කට්ටියත් එක්ක බීච් එක ගාවට යන ගමන් තමා මේ ඉන්නේ. බඩු මුට්ටු උස්සන් හැමෝමත් එක්ක චූටි ළමයිනුත් ඉන්නවා. ඒගොල්ලන්වත් මේ අරගෙන ඉතින් අපි දැන් බීච් එකට යන ගමන් තමා මේ ඉන්නේ. අපි දැන් බීච් එකට ඇවිල්ලා ඉන්න තැනක් අපි හොයාගත්තා. මුහුද ගාවමයි අපි ඉන්නේ. බීච් එකේ එක එක අය බඩු මුට්ටු කෑම බීම විකුණනවා. මේ බීච් එකේ අපිට මේ ඕන තරම් වෙලාවක් ඉන්න පුළුවන් වතුර බැහැගෙන. මොකද වතුර සමහරක් තැන්වල රස්නේ, සමහරක් තැන්වල සීතයි. ඒ කියන්නේ මාරම මාර ලස්සනයි. ලස්සන සන්සෙට් එකක් අපිට තිබ්බා. ඒ කියන්නේ ඒ සන්සෙට් එක පුදුම ලස්සනක් තිබ්බේ. ඉතින් අපි කට්ටිය ගොඩක් වෙලාවක් වතුර බැහැගෙන හිටියා. මේ බීච් එකේ වතුර පුදුම විදියට මාර සනීපයක් අපිට දැනෙන්නේ. අපි දැන් කට්ටිය නාලා කරලා කාලා බීලා දැන් යන්න තමා ලෑස්ති වෙලා ඉන්නේ. දැන් අපි බීච් එකට බායි කියලා යන්න තමයි යන්නේ. මේ පාරත් මාරම මාර ලස්සනයි. ඒ කියන්නේ අහස පුදුම ලස්සනක් තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එකේ බලාගත්ත හැකි මහා ලස්සනයි. අපි යද්දී අපිට අපේ කට්ටියට බඩගිනි නිසා අපි කෑම කඩේකින් නැවැත්තුවා. අපි කෑවේ කෙබාබ්. ඒ කෙබාබ් එක මාරම මාර රහයි. හොඳට බඩ පිරෙනවා. I hope you guys enjoyed this video. Thank you for watching. Bye bye. Ciao..